ඔන්න අදත් ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කොටසක් අරගෙන තමා ඇග්‍රි ක්ලාස්රූම් ඇවිත් ඉන්නේ. කලින් වීඩියෝ එකේදී මම කතා කරේ A level කෘෂි විද්‍යාව 12 වෙනි ශ්‍රේණියේ පාඩම් මාලාව කොහොමද සැකසීලා තියෙන්නේ කියලා. ඒකම ඒ එක් පාඩම ගැන පුංචි පැහැදිලි කිරීමකුත් ඔයාලට ලබා දුන්නා. ඉතින් ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඔයාලට මේ වීඩියෝ එක මිස් වුණා නම් මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට මේ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා තියාගන්න. තව මේ වගේ වැදගත් වෙන වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අද මම කතා කරන්නේ 13 වන ශ්‍රේණියේ කෘෂි විද්‍යා පාඩම් මාලාව කොහොමද සැකසීලා තියෙන්නේ කියලා. 13 වන ශ්‍රේණියේදී ඔයාලට ඒකක එහෙමත් නැත්නම් යුනිට්ස් 8ක් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ යුනිට්ස් ටික තමා 13 වන ශ්‍රේණියේදී ඉගෙන ගන්න තියෙන්නේ. කෘෂි පලිබෝධ කළමනාකරණය, පෝෂණ විද්‍යාව හා ආහාර තාක්ෂණය, පසුවස්වනු තාක්ෂණය, සොත්ත පාලන මූලධර්ම, කෘෂිකර්ම ආර්ථික විද්‍යාව, තිරසර කෘෂි කර්මාන්තය, කෘෂිකාර්මික ආපදා හා සෞඛ්‍ය ගැටලු සහ අවසාන වශයෙන් කෘෂි කර්මාන්තයේදී මුහුණ පාන අභියෝග හා ගැටලු. දැන් අපි මේ එක් යුනිට් එක ගැන බේසික් අයිඩියා එකක් ගමු මොනවාද මේ පාඩම් වල අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. පළවෙනි යුනිට් එක තමයි පලිබෝධ පාලනය. පලිබෝධ පාලනය කිව්වම ඔයාලා දැනගන්න ඕනේ මුලින්ම මේ පලිබෝධ කියන්නේ මොනවාද කියලා. ඉතින් මුලින්ම අපි පලිබෝධ කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි මේ පලිබෝධ වර්ගීකරණය කරනවා. ඒ කියන්නේ මේ පලිබෝධ සප්ත පලිබෝධද එහෙමත් නැත්නම් වල් පැලෑටිද මෙන්න මේ විදිහට පලිබෝධ වර්ගීකරණය කරන්න ඉගෙන ගන්නවා. ඒ එක්කම මේ පලිබෝධ භෝග නිෂ්පාදනයට ඒ කියන්නේ අපේ අස්වැන්නට කොහොමද බලපාන්නේ කියලාත් ඉගෙන ගන්නවා. ඒ වගේම ඔයාලා සාමාන්‍යයෙන් අහලා තියෙනවා භෝගවලට කෘමි හානි සිද්ධ වෙනවා කියලා. ඉතින් ඇග්‍රි ඉගෙන ගන්න ළමයෙකුට සාමාන්‍යයෙන් භෝගවලට හානි කරන කෘමීන් ඉන්නවා කියලා විතරක් ඉගෙනගෙන බෑනේ. ඊට වඩා ගැඹුරු අවබෝධයක් මේ ගැන තියෙන්න ඕනේ. ඉතින් මේ පාඩමේ භෝග වගාවට හානි කරන කෘමි වර්ග ගැන, ඒ කෘමීන් අයත් වෙන ගෝත්‍ර ගැන, ඊළඟට ඒ කෘමීන් කොහොමද මේ භෝගවලට හානි කරන්නේ වගේ කාරණා ගොඩක් ගැන කතා කරනවා. ඉතින් පලිබෝධ කියලා ගත්තාම සත්ත්ව පලිබෝධ වගේම ශාක එහෙමත් නැත්නම් වල් පැලෑටි වර්ගත් තියෙනවා. අපි සාමාන්‍යයෙන් දන්නවා අපි භෝග හිටවනකොට ඒ භූමියේ අපි හිටවන එහෙමත් නැත්නම් වගා කරන භෝගේ ඇරුණම තියෙන අනිත් ඔක්කොම පැලෑටි වල් පැලෑටි විදියට සලකනවා කියලා. හැබැයි ගොඩක් ආක්‍රමණශීලී වල් පැලෑටි තියෙනවා අපි අනිවාර්යයෙන්ම ඒ පාලනය කරන්න ඕනේ ඒවා. එහෙම නැති වුණොත් අපේ වගාවට ඒක අවාසියක් වෙන විදිහට බලපෑමක් ඇති කරනවා. ඉතින් මේ පාඩමේදී ආක්‍රමණශීලී වල් පැලෑටි කියන්නේ මොනවාද? ඒ වගේ තියෙන අනුවර්තන, භෝග වගාවට ඒවායෙන් ඇතිවෙන බලපෑම ගැනත් කතා කරනවා. ඒ වගේම තමයි මේ වල් පැලෑටිත් අපිට සත්ත්ව පලිබෝධ වර්ගීකරණය කරා වගේම වර්ගීකරණය කරන්න පුළුවන්. ඒ වගේම බැක්ටීරියා, දිලීර, වෛරස් වගේ ශාක රෝගකාරක ගැනත් මේ පාඩමේදී කතා කරනවා. ඒ වගේම පලිබෝධ පාලන ක්‍රම, වගා භූමියක් ඇතුලේ පලිබෝධ කොච්චර මට්ටමකින් තියෙන්න පුළුවන්ද? ඒවා පාලනය කරන්න ඕනි මොන මට්ටමේදීද? පලිබෝධ නාශක වර්ග ගැන, මේ පලිබෝධ නාශක කොහොමද භාවිත කරන්නේ? අපි ඊළඟට මේ පලිබෝධ නාශක භෝග වගාවට යොදන්නේ කොහොමද? ඒ වගේ මේවට යූස් කරන උපකරණ එහෙමත් නැත්නම් ඉක්විප්මන්ට්ස් මොනවාද වගේ පුළුල් පරාසයක මේ පලිබෝධ පාලනය කියන පාඩම පැතිරිලා තියෙනවා. සෙකන්ඩ් යුනිට් එක තමයි පෝෂණ විද්‍යාව හා ආහාර තාක්ෂණය. මේ පාඩම ගොඩක් දිග පාඩමක් නෙමෙයි. මේකෙදී මූලිකවම කතා කරන්නේ අපි එදිනෙදා ගන්න ආහාර වලින් අපිට පෝෂණ සංකූලතා අවම වෙන විදිහට අපේ ආහාරයේ තියෙන්න ඕනි පෝෂක සංඝටක මොනවාද කියන කාරණය. ඒ වගේම ආහාර පිරමීඩයක් කියන්නේ මොකක්ද? BMI ගේ එහෙමත් නැත්නම් ශරීර ස්කන්ධ දර්ශකය කියන්නේ මොකක්ද? ඒ වගේ අපේ පෝෂණ සංකූලතා අවම කරගන්න භාවිතා කරන්නේ කොහොමද කියන කාරණයක් කතා කරනවා. ඊළඟට
පෝෂණ ගැටලු. ඔයාලා දන්නවා මන්ද පෝෂණය, අධි පෝෂණය වගේ ගැටලු ගැන. ඉතින් මේවා මග ඇරගන්නේ කොහොමද කියලාත් කතා කරනවා. තව මේ පාඩමේදී කතා කරනවා අපි ගන්න ආහාර නරක වෙන්නේ කොහොමද කියලත් ඒකට බලපාන සාධක මොනවාද ඔය කියලත්. ඔයාලා දන්නවා භෞතික සාධක වෙන්න පුළුවන්, රසායනික සාධක වෙන්න පුළුවන්, ජෛවීය සාධක වෙන්න පුළුවන්. මේ සාධක ආහාර නරක් වෙන්න බලපාන්නේ කොහොමද කියන කාරණාවත් කතා කරනවා. ඒ වගේම ආහාර නරක් නොවි ඒව පරිරක්ෂණය කරන්නේ කොහොමද කියලාත් කතා කරනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි කෑම වර්ග ෆ්‍රිජ් එකේ දානවා. ඉස්සර කාලේ නම් අපි කෑම වර්ග දුමේ තියෙනවා. ඉතින් මේ වගේ අතීතයේ වර්තමානයේ භාවිත කරන තාක්ෂණික පරිරක්ෂණ ක්‍රම ගැනත් කතා කරනවා. ඒ වගේම ආහාර සැකසීමේ අලුත් ප්‍රවණතා, ඒ වගේ තියෙන්න ඕනි ස්ටෑන්ඩඩ්ස්, ඒ කියන්නේ ප්‍රමිතීන් ගැනත් සහ අවසාන වශයෙන් ආහාර ඇසුරුම් කිරීම, එහෙම නැත්නම් ෆුඩ් පැකේජිං ඇන්ඩ් ලේබලින් කියන කාරණය ගැනත් මේකෙදි කතා කරනවා. ඒ කියන්නේ අපි ෆුඩ් පැකේජිං එහෙම නැත්නම් ලේබලින් කරන විදි තියෙනවනේ එක එක ක්‍රම. අන්න ඒ දේවල් ගැන තමයි අවසානයේදී මේ පාඩමේදී කතා කරන්නේ. තුන්වෙනි පාඩම තමයි පසුවස්වනු තාක්ෂණය. පසුවස්වනු තාක්ෂණය කියනකොටම ඔයාලට අයිඩිය එකක් එනවා ඇති. මේ අස්වැන්න නෙලලා ඉවර වුණාට පස්සේ මේ අස්වැන්නට එහෙමත් නැත්නම් හාවස්ට් එකට මොකද කරන්න වගේ අයිඩියා එකක්. ඉතින් මේකෙදී මූලින්ම කතා කරනවා අපි අස්වැන්නක් නෙලන්න ඕනි කොයි කාලෙදිද කියලා. ඒ කියන්නේ මේ අස්වැන්න නෙලන්න ඕනි මොන ස්ටේජ් එකේදීද කියලා. මොකද භෝගෙන් භෝගයට අස්වැන්න නෙලන ස්ටේජ් එක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට පළතුරු ගත්තොත් අපි අඹ අස්වැන්න නෙලන ස්ටේජ් එකේදී නෙමෙයි රඹුටන් අස්වැන්න නෙලන්නේ. මොකද අපි සාමාන්‍යයෙන් අඹ අස්වැන්න නෙලන්නේ අඹ පැහිලා ඉවර වුණාට පස්සේ අපි සාමාන්‍යයෙන් අස්වැන්න අරගන්නවා. හැබැයි රඹුටන් අපි ගන්නෙ හොඳටම ඉදුණාට පස්සේ. දැන් මේ වගේම අපි එළවලු වර්ගයක් ගත්තොත් අපි ගොඩක් මෝරණ කම්ම ඉඳලා එහෙම නැත්නම් ගොඩක් පැහැෙනකන් ඉඳලා හාවස්ට් කරන්නේ නැහැ. හැබැයි පළතුරු ගත්තම අපි ටිකක් ඉදෙන්න තියලා තමයි හාවස්ට් එක අරගන්නේ. ඉතින් ඒ නිසා මේ පාඩමේ මුලින්ම අස්වැන්න නෙලන ස්ටේජ් එක ගැන කතා කරනවා. ඊට පස්සේ කතා කරනවා පළතුරු ඉදෙන විදිහ ගැන. ඒ කියන්නේ ඔයාලා පළතුරු ඉදෙනව දකිනවා. හැබැයි සමහර පළතුරු කැඩුවට පස්සෙත් ඉදෙනවා. සමහර පළතුරු කැඩුවට පස්සේ ඉදෙන්නේ නැහැ. ඒ නිසා අපි සමහර පළතුරු දිනනවා මේ ඉදෙනකම්ම තියලා තමයි අස්වැන්න නෙලා ගන්න. ඉතින් මේ දේවල් මෙහෙම වෙන්නේ කොහොමද? ඒවට හේතු මොනවද කියන දේත් කතා කරනවා. ඊළඟට තව විශේෂ දෙයක් තමයි මේ පසු අස්වනු හානිය. ඒ කියන්නේ අපි මේ අස්වැන්න නෙලන තැන ඉඳන් මාකට් එකට ගිහිල්ලා පාරිභෝගිකයා පරිභෝජනයට ගන්න තැන එනකම්ම මේ පසු අස්වනු හානිය වෙන්න පුළුවන්. මොකද අපි හරියට දන්නේ අපි මේ ගන්න අස්වැන්න හරියට කොහොමද නෙලා ගන්නේ. ඒවා හරි විදිහට ක්‍රමානුකූලව එකතු කරගන්නේ කොහොමද? නිසි ආකාරයෙන් ගබඩා කරගන්නේ කොහොමද? සහ ප්‍රවාහනය නිසි ආකාරයෙන් සිද්ධ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ පාඩමේ අවසානයේදී කතා කරනවා මේ අස්වනු හානිය සිද්ධ වෙන්නේ කොහොමද? මේ පසුවස්වනු හානිය සිද්ධ වෙන අවස්ථා මොනවද? ඒවා අවම කරගන්න අපි භාවිතා කරන ක්‍රියාමාර්ග මොනවද කියලා. මෙච්චර වෙලා අපි කතා කරේ ශාක සම්බන්ධයෙන්නේ. ඊළඟ පාඩම ටිකක් වෙනස්. ශාක වලින් එහාට ගිහිල්ලා සත්තු ගැන කතා කරනවා. ඉතින් 4 වෙනි පාඩම තමයි සත්ත්ව පාලනය. මේ පාඩමේදී අපි මුලින්ම හඳුනා ගන්නවා ගොවිපළ සත්තු කියන්නේ කාටද කියලා. හැම සතාම අපිට ගොවිපළ සත්ත්ව විදිහට ඇතුළත් කරගන්න බෑනේ. මොකද ගොවිපළ සත්තු කියන්නේ මිනිසුන්ට වාසි දෙන විදිහට ඇති කරන සත්තුන්ට. ඉතින් අපි ගොවිපලක් ඇතුලේ සත්තු ඇති කරන්නේ මස්, කිරි, බිත්තර වගේ දේවල් අරගන්නනේ. ඉතින් ඒවට සුදුසු සත්තු වර්ග තමා මේ පාඩමේදී කතා කරන්නේ. ඉතින් මේකෙදි ශ්‍රී ලංකාව ඇතුලේ මේ ගොවිපල සත්ත්ව පාලනය දියුණු කරන්න තියෙන විභවයන් ගැනත් සහ විවිධ ගොවිපල සතුන් වැඩිපුරම ඇති කරන්න පුළුවන් කලාප ගැනත් කතා කරනවා. ඊළඟට කතා කරනවා මේ සත්ත්ව පාලනයේදී දේශගුණික සාධක කොහොමද බලපාන්නේ කියලා. මොකද දැන් අපි මේ ගොවිපළ සත්තු එහෙම නැත්නම් ෆාම් ඇනිමල්ස්ලා විදිහට ගොඩක්ම ඇති කරන්නේ කුකුලෝ, හරක්, එළුවෝ, ඌරෝ වගේ සත්තුනේ. ඉතින් මේ එක එක සත්තුන්ට දේශගුණික සාධක බලපාන්නේ වෙනස් වෙනස් විදිහට.
දැන් අපි හිතමුකෝ ප්‍රේෂියන් ආයේෂය වගේ යුරෝප් රටවලින් හරක් එහෙම නැත්නම් ගවයෝ ලංකාවේ ඇති කරනවා. හැබැයි මේ සත්තු ඇති කරන්න පුළුවන් වඩා සුදුසු වෙන ප්‍රදේශ තමයි අප් කන්ට්‍රි එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නුවරඑළිය වගේ ටිකක් සීතල වැඩි තත්ත්වයටදී තියෙන ප්‍රදේශවල තමයි වගා කරන්න පුළුවන්. මොකද එයාලගේ ඔප්ටිමම් ප්‍රොඩක්ෂන් එක ගන්න පුළුවන් වෙන්නේ අපිට එයාලට අවශ්‍ය දේශූනික සාධක එයාලට අවශ්‍ය රේන්ජ් එකෙන් තියෙනකොට විතරයි. ඊට වඩා වැඩි වුණොත් හරි ඊට වඩා අඩු වුණොත් හරි එයාලට ස්ට්‍රෙස් වෙන්න පුළුවන්. දැන් අපිට උනත් සාමාන්‍යයෙන් හිතනකො ගොඩාක් රස්නේ හරි ගොඩාක් සීතල හරි තියෙනකොට අපිට පාඩම් කරන්න හිතෙන්නේ නැහනේ. එතකොට පාඩම් කරන්නේ නැහැ කියන්නේ අපිට එක්සෑම් එකේදී ලකුණු අඩු වෙනවා කියන එකනේ. අන්න ඒ වගේ තමයි. මේ සතුන්ටත් එයාලට ඕනි මට්ටමින් පරිසර තත්ත්වයන් දුන්නොත් අපිට එයාලගෙන් බලාපොරොත්තු වෙන ප්‍රොඩක්ෂන් එක අරගන්න පුළුවන්. එහෙම නැත්තම් අපිට එයාලගෙන් අපිට අවශ්‍ය වෙන අපි බලාපොරොත්තු වෙන ප්‍රොඩක්ෂන් එක ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ පාඩමේදී මේ දේශගුණික සාධක කොහොමද සත්තුන්ට බලපාන්නේ, අහිතකර බලපෑම් කොහොමද අපි අවම කරගන්නේ, ඒවට කරන්න ඕනි දේවල් මොනවාද කියලා කතා කරනවා. ඇත්තටම මේ පාඩම ටිකක් ලොකු පාඩමක්. මොකද 12 13 ශ්‍රේණි දෙකේම සත්තු ගැන එහෙම නැත්නම් සත්ත්ව පාලනය ගැන කතා කරන්නේ මේ පාඩමෙන් විතරයි. ඉතින් ඒ නිසා මේ සත්ත්ව පාලනය ගැන හොඳ අයිඩියා එකක් ළමයින්ට දෙන්න ඕනි නිසාම මේක පුළුල් පරාසයක මේ පාඩම විහිදිලා තියෙනවා. ඉතින් මේ පාඩමේ ඊළඟට කතා කරනවා සතුන්ගේ පෝෂණය ගැන. ඒකෙදී සතුන්ගේ පෝෂණයට, වර්ධනයට, සතුන්ගේ ප්‍රොඩක්ෂන් එක එහෙම නැත්නම් නිෂ්පාදනය වැඩි කරන්න අවශ්‍ය වෙන ආහාරවල තියෙන්න ඕනි සංඝටක මොනවාද කියලා සහ මේ සතුන්ට ලබා දෙන සත්ව ආහාර මොනවාද? ඒවා කොහොමද සකස් කරන්නේ? ඒවා ප්‍රිසර්ව් කරන්න එහෙම නැත්නම් සංරක්ෂණය කරන්නේ කොහොමද? ඒවට තියෙන ක්‍රම මොනවාද කියලාත් කතා කරනවා. ඊළඟට තියෙන ඇනටමි පාර්ට් එකක්. ඒ කියන්නේ මේ එක් ගොවිපළ සත්තුන්ගේ ආහාර ජීර්ණ පද්ධතිවල ව්‍යුහය සරලව කියනවා නම් ආහාර ජීර්ණ පද්ධතියේ කොටස් සහ ඒ වගේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කොහොමද කියලා මේ පාඩමෙන් ඉගෙන ගන්න පුළුවන් වෙනවා ඔයාලට. ඊට පස්සේ ඊටමත් පැහැදිලිව A to Z ගව පාලනය සහ කුකුල් පාලනය ගැන ඉතාමත් විස්තරාත්මක විදිහට මේ පාඩමේදී කතා කරනවා. ඒක මං එකින් එක කියන්න යන්නේ. අපි මේ පාඩම ඉස්සරහට ඉගෙන ගන්නකොට ඒ ගැන මං ඔයාලට පැහැදිලි කරලා උගන්වන්නම්. දැනට රෆ් අයිඩියා එකක් ගන්න මේ වගේ දේවල් තමයි මේ පාඩමේ ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඊළඟ යුනිට් එක තමයි කෘෂිකර්ම ආර්ථික විද්‍යාව. මේක ටිකක් ඉකෝන් පාර්ට් එකක් තමා තියෙන්නේ. මේක ගැන ලොකු විස්තරයක් කියන්න යන්නේ නැහැ මම. මොකද ඒක ෂෝට් ඇන්ඩ් ස්වීට් විදිහට පැහැදිලි කරන්න ටිකක් අමාරුයි. තියරි සහ නියත ගණිතමය කොටස් තමයි මේ පාඩමෙන් තියෙන්නේ. 6 වෙනි පාඩම තමයි තිරසාර කෘෂිකර්මය. මේක නම් හරි පොඩි පාඩමක්. මේකේ මූලිකවම කතා කරන්නේ තිරසාර කෘෂිකර්මාන්තය කියන්නේ මොකක්ද? අපිට තියෙන සම්පත් ඒ කියන්නේ මේ භූමිය වෙන්න පුළුවන්, වර්ෂාපතනය වෙන්න පුළුවන්. මේ දේවල් ප්‍රශස්ත විදිහට භාවිතා කරන්නේ කොහොමද කියලා තමයි මේ පාඩමේදී කතා කරන්නේ. 7 වෙනි පාඩම තමයි කෘෂිකාර්මික ආපදා හා සෞඛ්‍ය ගැටලු. මේකෙදි කතා කරන්නේ අපි කෘෂිකර්මාන්තයේ යෙදෙනකොට මිනිස්සු විදිහට අපිට සිද්ධ වෙන්න පුළුවන් ආපදා, අනතුරු, රෝග පිළිබඳව සහ ඒවා අවම කරගන්න ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ගැන. 8 වෙනි පාඩම එහෙම නැත්නම් අවසාන පාඩම තමයි කෘෂිකර්මාන්තයේදී මුහුණ පාන අභියෝග හා ගැටලු. මේකෙදි කතා කරන්නේ කෘෂිකර්මාන්තය කරනකොට අපිට මුහුණ දෙන්න වෙන අභියෝග සහ ගැටලු ගැන. සමහර ගැටලු තියෙන ඒවා ස්වභාවිකව ඇති වෙන ගැටලු. ඒ කියන්නේ දේශගුණික විපර්යාස වගේ අපිට වළක්වන්න බැරි අභියෝග. ඉතින් මේ වගේ දේවල් වලින් සිද්ධ වෙන බලපෑම සහ ඒ වගේ බලපෑම අවම කරගන්න මොනවාද අපිට කරන්න පුළුවන් කියලා කතා කරනවා. ඒ වගේම කතා කරනවා කෘෂිකර්මාන්තයේදී මුහුණ පාන තාක්ෂණය ආශ්‍රිත අභියෝග. උදාහරණ විදිහට කිව්වොත් බීජවල ඒකාධිකාරය, ජාන විකරණය වගේ දේවල්. සහ ඒවා අවම කරන්න පුළුවන් දේවල් ගැනත් අවසානයේදී මේ පාඩමේදී කතා කරනවා.
මේ විදිහට තමා 13වෙනි ශ්‍රේණියේ පාඩම් මාලාව සැකසීලා තියෙන්නේ. මං හිතනවා ඔයාලට රෆ් අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා මේ පාඩම් මාලාව සැකසීලා තියෙන විදිහ ගැන. ඉතින් අද මම මේ කතා කරපු දේවල් ඔයාලගේ අනාගතයට වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඔයාලටත් මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ ඇග්‍රි ක්ලාස්රූම්